අපි ආරම්භ කළේ ලොකු සන්නාමයක් බලාපොරොත්තුවෙන් නොවේ. ඔබේ මතකවලට ජීවිතයක් දෙන්න කියන අධිෂ්ඨානයෙනි. එකම කණ්ඩායමක් එකම සිහිනයක් වෙනුවෙන් කළ කැපවීමක ප්‍රතිඵලයක් තමයි මේ. කාලය ගියත් ඉතා සරල ආරම්භයකින් ආරම්භ කළ රෙකෝලැබ්ස් ප්‍රොඩක්ෂන් අද රෙකෝලැබ්ස් මල්ටිමීඩියා ප්‍රොඩක්ෂන් කියන නාමයට පත් වූයේ ඔබ දීපු විශ්වාසය නිසායි. රෙකෝලැබ්ස් අද ලංකාවේ ඩාන්සින් ට්‍රැක් සන්නාමයක් වී අවසන්. අප නිර්මාණය කළ ඩාන්සින් ට්‍රැක්ස් වලට නටපු නැති නර්තන ශිල්පියෙක් නැති තරම්. නර්තන ප්‍රජාව එක්ක ගොඩ නැගුණු සන්නාමයක්. රියැලිටි වේදිකාව පසු කර ජාත්‍යන්තර මට්ටමට ගමන් කරමින් විදේශීය නර්තන ශිල්පීන් සමග කරට කර ඩාන්සින් ට්‍රැක්ස් නිර්මාණය කරන එකම තැන රෙකෝලැබ්ස් බව ආඩම්බරෙන් කිව හැක. අපි එකතු කළා සතුටු අස්සේ හැඟීම්, ඔබේ නර්තනයේ ජවය, සංගීතයේ රිද්මය ඔබගේ සදාකාලික මතකයක් ලෙස ලයිව් ස්ට්‍රීම් තුළින් දුරස්ථව සිටි ඔබට එක මොහොතක් බොහෝ කෝණවලින් සජීවී සැබෑ අත්දැකීම ලබා ගන්න අපි වෙහෙසුනේ ඔබ වෙනුවෙන්මයි. Concerts videography, event coverage, event photography, කලෙලි මංගල්‍යයන් වගේ විශේෂිත අවස්ථා හැම එකක්ම අපට අලුත් කතාවක් වුණා. කැමරාවට පිටුපස අපි අලුත් අදහස් හිතනවා. රාත්‍රී ගණන් සංස්කරණය කරනවා. නමුත් අවසන් නිර්මාණය දකිනකොට අප හදවතින්ම සතුටු වන්නේ ඔබ අප කෙරෙහි තැබූ විශ්වාසය ගෞරවයෙන් සිහිපත් කරමිනි. මේ වසර පහ අපට සංඛ්‍යාතයක් නොවේ. ඒක ගමනක්. ඒ අප ආ ගමන් මගේ අප සමග සිටි සෑම පාරිභෝගිකයෙකුම සෑම සේවාදායකයෙකුම අප කෙරෙහි විශ්වාසය තැබුවාට හදවතින්ම ස්තුතියි. ඔබ අපගේ වත්කමයි. ඉදිරියටත් තව තවත් ගුණාත්මක බවින් ඉහළ නිර්මාණශීලීත්වයෙන් කැපවීම සමග ඔබ වෙනුවෙන් සේවය කිරීමට රෙකෝලැබ්ස් මල්ටිමීඩියා ප්‍රොඩක්ෂන් අපි සූදානම්. We don't just record moments, we create memories. Recolabs Multimedia Production.